IWUM PIHUM YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම meatballs කරියක් රසම රසට හදාගන්නේ කොහොමද කියලායි මේ වීඩියෝ එකෙන් කියන්න සූදානම් වෙන්නේ. අද මම අරගෙන තියෙන්නේ ගෙදර හදපු meatballs. මම මේ meatballs තුර්කි රටේ හදන විදිහට තමයි හැදුවේ. මේ තමයි අපට අවශ්‍ය කරන කලමනා meatballs 10ක්, ලුණු ගෙඩියක්, සුදු ලුණු බික් කිහිපයක්, බේකොලයක්, කුරුඳු පොත්තක්, කරපිංචා ටිකක්, අමු මිරිස් කරල් දෙකක් තුනක්, තක්කාලි ගෙඩි දෙකක්, කොත්තමල්ලි කොළ ටිකක් තියනවා නම් විතරක් ගන්න, තක්කාලි පේස්ට් මේ සැඳි දෙකක්, බටර් මේ සැඳි දෙකක්, මස් තුන පහ කුඩු, මිරිස් කුඩු කහ, ගම්මිරිස්, ලුණු අවශ්‍ය පමණ. මස් කුඩු මස් 3-5 කුඩු කියලා කිව්වේ මස් වලට දාන්න බෙදලා හදාගන්න 3-5 කුඩු එක. ඉස්සෙල්ලාම අපි බටර් ටික රත් වෙනකොට ඒකට කරපිංචා ටිකයි, කුරුඳු පොත්ත, එත්නින්ගේපම් බේකොලේ එහෙම දාලා හොඳට බටර් වල බෙදගමු. අපි මේ බෙද ගන්න වෙලාවට මද ගින්දරේ බෙද ගන්න ඕනේ, නැත්තම් බටර් එක පිච්චෙන්න බලනවා. බටර් කියන්නේ තද ගින්දරට ඉක්මනින්ම පිච්චෙන දෙයක්. ඒ නිසා මද ගින්දරේම බෙද ගන්න ඕනේ. මේ වෙලාවේදී අපි තක්කාලි පේස්ට් නැත්තම් සෝස්, සුදු ලුණු, අමු මිරිස් එහෙමත් අපි බෙදගත්තු කරපිංචා මිශ්‍රණයට එකතු කරමු. ඒකත් අපි හොඳට ලුණු මැලවෙනකම්ම වගේ හොඳට බෙද ගන්න ඕනේ. තක්කාලි පේස්ට් එකේ තියෙන වතුර ගතිය ඉවත් වෙලා යනකම්ම බෙදගත්තාම හොඳටම ඇති. මේ වෙලාවේදී අපි අපේ 3-5 කුඩු ටික එකතු කරමු. මේ බලන්න හොඳට බෙදලා තියෙනවා දැන්. තෙල් එහෙමත් පෑදිලා තියෙන්නේ. දැන් අපි මේ එකතු කරගත්තු 3-5 කුඩුත් තෙලේ බෙදගමු. ඒ අතරේ මම ගත්තු තක්කාලි ගෙඩි දෙක ග්‍රයින්ඩර් එකට දාලා ක්‍රීම් වෙනතුරු ගහගත්තා. ඔයාලට එහෙම කරගන්න බැරි නම් පොඩිවට තක්කාලි ගෙඩි ටික කෑලි කපලා එකතු කරත් කමක් නැහැ. දැන් අපි අපේ තක්කාලි ටික මේ මිශ්‍රණයටම එකතු කරගමු. දැන් අපි එකතු කරගත්තු තක්කාලි මේ විදිහට කලවම් කරලා මද ගින්දරේම ටිකක් උයාගමු. තක්කාලි බාගෙට ඉදීගෙන එනකොට අපි ළඟ තියෙන meatballs ටික ඔයාලා කැමති නම් මම නම් දෙකට කැපුවා. දෙකට කපලා එකතු කරගමු. මේ වෙලාවේ ගොඩක් පරිස්සම එකතු කරගන්න ඕනේ. මොකද meatballs වල අයිස් ගතිය නැති නිසා කැඩෙන්න බලනවා. ඒ කරලා මම නම් උතුරවගත්තු උණු වතුර තමයි මේ එකතු කරේ. ඇත්තටම උතුරවගත්තු උණු වතුර එකතු කරන එක තමයි සුදුසු. ඒකලා මේ වගේ හිමින් කලවම් කරනකොට ගොඩක් වේගෙන් නෙමෙයි හිමීට මේ විදිහට කලවම් කරන්න ඕනේ. නැත්තම් meatballs ටික දිය වෙලා යන්න බලයි. දැන් අපි අපේ meatballs හොද්ද එහෙමත් නැත්තම් මස් බෝල් හොද්ද වරින් වර කලවම් කරමින් විනාඩි 20ක් විතර හොඳට උයා ගන්න ඕනේ. මේ බාන්න මේ විනාඩි 15කට විතර පස්සේ තමයි දැන් හොඳට මේ මස් බෝල තැම්බිලා තියෙන්නේ. මම අර තියාගෙන තිබෙන කොත්තමල්ලි කොළ ඒක කපලා මම දැන් එකතු කරගත්තා. මේ වෙලාවේ මම ලිප ඔෆ් කරනවා. ඒ කරලා මම කොත්තමල්ලි කොළ ටික මේ හොද්දත් එක්ක හොඳට කලවම් කරනවා. මේ කොත්තමල්ලි කොළ වලින් ගොඩාක් රසක් දෙනවා අපේ හොද්දට. මේ තමයි මම උයාගත්ත meatballs කරි එක. මම දයාබර ඔයාලගෙන් ඉල්ලීමක් කරනවා. මගේ වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා නම් මට කියන්න. ඒත් එක්කම මගේ channel එක subscribe කරලා මට උදව් කරන්න කියලා. ඔයාලට සුබ දවසක්.